ශ්‍රී ලාංකේය කලාගත අස්වැත් වූ හෙළයේ මහා නිළි රැජිනිය මාලිනී ෆොන්සේකා නම් වූ ඇය අද දින තම දිවිසැරිය නිම කොට තිබෙනවා. ඉතින් මාලිනී ෆොන්සේකාට ආදරය කරන සියලුම රසික හදවත් වෙනුවෙන් ඔබතුමියට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. හැමදාම ඔබතුමිය අපේ හදවතේ ඉහළින්ම සිටින බව මතක් කරනවා. ඔබ අද අපි ළඟ නැතත්. මං අද ආවේ ආදරේ හොයාගෙන. ආවා ආදරේ. මට මේ වගේ ආදරයක් මට තේරෙන්නේ නෑ කොහොමද කියන්න කියලා. මේ ඒ හැම දෙනාම ඇත්තටම අවංකව මං වෙනුවෙන් මේ වෙලාව ගත කරපු එක මට කෝටියක් වටිනවා. අනේ ගොඩාක් ස්තුතියි. හෙළ සිනමාවේ අග්‍රගණ්‍ය නිළි රැජිනිය ගැන සිහිපත් කරනවා නම් ඇය සිංහල කලා ක්ෂේත්‍රය තමන්ගේ හැකියාවෙන් පෝෂණය කරපු ඉතාමත් දක්ෂ ඒ වගේම නිහතමානී රංගන ශිල්පිනියක් බව අපි හැමෝම දන්නා කාරණයක්. ඉතින් පසුගිය දවසක ඇගේ උපන්දිනය ඉතාමත් ඉහළින් ලාංකේය කලා ක්ෂේත්‍රයේ කලාතුරු එකතු වෙලා බොහොම සතුටින් උද්යෝගයෙන් සැමරුවා. මං හිතනවා ඇගේ ජීවිතයේ ඇය ලද ඉතාමත් සුවිශේෂී අවස්ථාවක් ඒක. ඉතින් ඒ දසුන් දැක්කහම මං හිතනවා ඇයට ආදරය කරන හැමෝගෙම නෙතඟට කඳුලක් උනන්නට ඇති කියලා. ඇය ගැන සැකෙවින් මතක් කරනවා නම් ඇගේ සම්පූර්ණ නම වෙන්නේ රාණි මාලිනී සුමිත්‍රා පීරිස් ෆොන්සේකා. ඇගේ උපන්දිනය 1947 මැයි මස 30 වෙනිදාට යෙදුණා. උපන් ස්ථානය වෙන්නේ රත්නපුරේ. ඒ වගේම ඇය වෘත්තීය මට්ටමින් නිළියක්, චිත්‍රපට නිෂ්පාදිකාවක්, ඒ වගේම මනෝවිද්‍යාඥවරියක්. ඒ විතරක් නෙවෙයි, තවත් බොහෝ අංශ ගණනාවක් ඇය ඇගේ දක්ෂතාවයන් ඔස්සේ නියෝජනය කළ බවත් මතක් කරන්නටම ඕනි. ඒ විතරක් නෙවෙයි, ඇය සම්මාන විශාල වශයෙන් දිනාගත්තා. ඒ විතරක් නෙවෙයි, ඉන්දියාව තුළ ඇය කැපී පෙනුණු ඉතාමත් දක්ෂතම රංගන ශිල්පිනියක් වුණා. ඇය තම ජීවිත ගමනට සමුදෙද්දී ඇයට වයස අවුරුදු 78ක් සපිරුණා. ඉතින් පවුලේ බොහෝ පිරිසක් මේ වෙද්දී ඇය කලා ක්ෂේත්‍රයට දායක කොට අවසන්. ඉතින් ඒ හැම දෙනාම මං හිතනවා ඉදිරියට ඇගේ නාමය ඉදිරියට ගෙන යාවි කියලා. ඇගේ වෘත්තීය මට්ටමින් ජීවිතය ඇරඹෙන්නේ 1963 දී වේදිකා නාට්‍යයක්.